මොකද්ද මේ ලස්සන බොක්ස් එකේ එන පර්ෆියුම් එක? අන්බොක්ස් එකේදීම කියන්න පුළුවන් මේක ලේඩිස් පර්ෆියුම් එකක් කියලා. ඔව්, මේ තමයි අලුතෙන් ආපු පැරිස් කෝනර් බ්‍රෑන්ඩ් එකේ එන එෂාල් වැනිලා. මේක ලොන්ච් කරලා තියෙන්නේ 2025 දී. මේක ඉන්ස්පයර් වෙලා හදලා තියෙන්නේ අපි කවුරුත් දන්න ෆේමස් බ්‍රෑන්ඩ් එකක් වෙන කයියාලි වැනිලා 28 කියන ඩිසයිනර් පර්ෆියුම් එකට සමානව. මේක වැනිලා ස්වීට් පර්ෆියුම් එකක්. මේකේ වැනිලා නෝට් එක නම් සුපිරි. මට මේක ස්ප්‍රේ කරලා බලද්දි හිතුනේ ඇයි මෙන්ස්ලට මේ වගේ ස්වීට් වැනිලා නෝට්ස් තියෙන පර්ෆියුම් එන්නේ නැත්තේ කියලා. මේකේ නෝට්ස් විදිහට sugar, sweet notes, rose, jasmine, vanilla, caramel, musk වගේ නෝට්ස් අපිට බලා ගන්න පුළුවන්. මේක 8 hours long lasting, Projection එකත් හොඳ මට්ටමේ තියෙනවා. ඒ වගේම මේක වින්ටර් පර්ෆියුම් එකක්. ඔයාලත් ස්වීට් වැනිලා පර්ෆියුම් වලට ආස කෙනෙක් නම්, වැනිලා ලවර් කෙනෙක් නම් මේක තමයි ඔයාලට හරියනම පර්ෆියුම් එක.